Nayana production. මසුරන්ට පොදි බැන්ද රන්කාස මසුරන්ට පොදි බැන්ද රන්කාස කේතන ඒවා කියන්නේ. උන් මට හොඳම වදයක් නේ දෙන්නේ. එපා වෙලා ඉන්න බෑ ඒ වගේ. ඕක සේනිත් වැඩේ ලෝන් ටිකක් දාමු. හිතට කලවම් කරගන්න. ඇල්ල වතුර ටිකක් දාලා උණු වතුර ඕක දැන් ලස්සන තියෙනවා. කන්දයා ඒක වතුරද බං? ඒක නෑ වැක්කුරුවා බලනවා වැලි ගෑවුවා. ගිහින් තේ ටිකක් බීලා එන්න ඕනේ බං. කන්දයා වතුරද බං තේ එක? ඔව් වැක්කිරුවා. ගිහන් බලන්න. එකපාර ගහන රහයි. මොකද්ද කො හදලා දෙන්නේ බං ඔය? ඇයි රහයිනේ ගහන බොරන බලන තව ඔව් බීලා බලන්න. නෑ නෑ ගහලා බලනවා. ඔව් බීලා බලපන්කෝ. මේ පොඩ්ඩක් ඉතින් අවුල් ගියා තමයි. හදන්න දන්නේ නෑ කමක් නෑ තව උගුර ගහන බං. එපා එපා මට එපා බොන්න බෑ. මේ දවස් ටිකේ වැඩකුත් නෑ, පොඩි වැඩකුත් නෑ. අම්මා තාත්තා සතුටින් නෑ බං. මොකද්ද බං අර පෝස්ට් එකේ කියලා බලන්න. මොකද්ද බං මේ බෝඩ් එක? සේවකයන් සඳහා ලබා ඇත. අංක 138. 76යි 78යි 50යි 962. මේ තාම කවුරුත් ආවෙත් නෑ බං බත් වැඩ වලට පෝස්ට් එක ගැහුවම. මොකද්ද මේ ගෙදර යන්නේ? ආ ෆෝන් එක නේද? කෝල් එක. හෙලෝ හෙලෝ. ඔව් මේ අයියා මොකද්ද වැඩේ? මේ මල්ලි බත් වැඩ තමයි තියෙන්නේ. හා එහෙනම් ඉක්මනට එන්නකෝ. දැන් එන්න පුළුවන් නම්. හරි. ආ අයියා එහෙම වැඩක්ද? ආ මං දැන් එන්න. අංක 137 නේ. හරි හරි මං එන්න. ගෙදර කවුරුත් නැතුව ගිහින් බලන්න ඕන. නන්දයා මේ කවුද ඇවිල්ලා? බලපන් ඇවිත්. ආ පොඩ්ඩක් ඉන්න අයියේ. නන් උඹ ආවට වැඩක් නෑ බං. පඩිත් නෑ මේක මට දවසට 1500යි දෙන්නේ බං. ඔව් ආ හරි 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 හරි. ආ කොල්ලෝ ආවද? ඔව් මොනවද තියෙන වැඩ? කියන් බං නම යන්න මොකද්ද කියලා. එදාට පුදුම වසන්ත තියෙන ඇති ඇති. මේ නන්දයා අහගෙන ඉන්න වැඩ ටික දැන් කරපන් ගිහිල්ලා. හරි මං කියන්නම්. පලයන් පලයන්. යන්න අපිට කියන්න යන ටික ඈ. උඹට මං කලිනුත් කිව්වනේ බං. ඕක පඩි හම්බෙන්නේ නෑ. මොකක්ද කියන්නේ? අයියේ ඔව් අස් කරනවා ඈ. හරි හරි මං පනිනවා. ඒ නන්දයා කොච්චර පඩිය හම්බ නැද්ද? 1500 වැඩි නේ. උඹට මං හිතන්නේ ඒකවත් හම්බෙන්නේ නැති. ඇයි ඒ අලුතෙන් ආපු හින්දා? නෑ බං ඕක පඩි දෙන්නේ නෑ බං. මාසේ මාසෙට හම්බෙන්නේ? තනි තුනක්. මාසේ මාසෙට හම්බෙන්නේ සතිය සතියට. අනේ මං දන්නේ. උඹට ඒක 1500 1500 වගේ. උඹට කොච්චර දැන් හම්බ වෙනවද? මට නම් 1500ක් 1000ක් වගේ. උඹ මගේ වැඩත් එක්ක කරන හින්දා ඉතින් මං දැන් නිකන් ගන්නවා පඩි. උඹගේ වැඩුවෙත් භාගයක් දෙනවද මට? දෙනවා උඹට. ඒ දැන් නම් මාසයකුත් ගියා බං. මාසය දවස් දෙකකුත් ගියා. තාම පඩිය නෑ බං. උඹට ඕක හම්බෙන්නේ නෑ බං. මං කියන්නේ හරියම වැටුපක් හම්බෙන්නේ නෑ කියලා. ඕක චන්ද්‍රපාල නෙවෙයි අන්ධපාල බං. නන්දයා තෝ මොනවද කියන්නේ? නෑ නෑ මොකුත් නෑ. ඕකත් එක්ක මරෙන්කෝ. මේ අන්ධපාලේ මට පොඩ්ඩක් කොපියක් දෙන්න. අද පඩි දවසනේ. ආ සල්ලි. අබේ. ආ උඹ සල්ලි. දැන් ගිහිල්ලා වරෙල්ලා. මං අද හත් සෙට් වෙන්න සෙට් වෙලා. ඒක සෙට් වෙන්න 1500 මොනවා සෙට් වෙන්නද? ඔච්චර තමයි දෙන්න ආයේ. ආ ඔව්. ඔව් එහෙම යා දෙන්නේ නෑ. හැබැයි මීට වඩා පොඩ්ඩක් ඇඳුමක් වත් ගන්න 1500. එහෙම දෙන්නේ නෑ උඹලා අස් කරලා ආවා ඉතින් ඈ. කණ්ඩ දෙන්නේ හැමදාම පරි පුල් අපි කොහොමද ආයේ එන්නේ? පලයන් උඹලා එන්න එපා පැත්ත පරාදත් ඈ. පිහියක් දෙන්නේ නෑ. ආ එන්නේ උඹලා ඈ. මසුරන්ට පොදි බැන්ද රන්කාස බලපන්කො දැන් ආයෙත් වැඩක් හොයාගන්න එපා බං. වැඩක් කරන එක හොඳයි බං. අරුගේ මහ 2.50 ගන්න වෙලේ. එතකොට ඒක තමයි කිව්වේ කලින් ඉන්න කලින් මං ඇහුවේ නෑ. ඔය ඉතින් සල්ලි නැති හින්දා. ඔව් මගේ වැඩෙත් කෑවනේ බලපන්. රස්සාවකුත් නෑ බං බලපන්කො. චන්ද්‍රපාල අයියා ගාවට තමයි යන්න වෙන්නේ බං දෙන්න. මං කරාන්කො පඩි උනත් කරන් දෙයක් නෑ බං මේ වෙලාවේ හැටියට. ආ අතල්ලා ඔය දැන් වැඩි බං තාම වැඩද බං අරු? ඈ? උඹලා තාම වැඩද අරු? ආ උඹලා පලයන් මේ වැඩට කට්ටියක්. ඇයි උඹලා කරන්නේ නැද්ද? උඹලා දෙන්න ඉවරද? අපි දෙන්න ඉවරයි බං අපි දෙන්න බං.. සල්ලි හම්බ කරා ඇති අපි දෙන්නට දැන් විදින්න ඕනේ. මාසෙට එහෙම වැටුප කීයද? මාසෙට දෙනවා අම්මට තේරෙන පඩිය. පලයන් ගිහිල්ලා කතා කරන්න. උඹලට. අපි ගිහිල්ලා බෑ. හරි හරි. බං අහලා තියෙන ඕක එහෙනම් අණ්ඩයා කියලා ඈ. අණ්ඩයා නෙවෙයි හරි වැටුපක් දුන්නොත් හොඳයි ඕක. මට ෂුවරුත් නෑ වරෙන් කියන්නේ. ආ කොල්ලෝ දෙන්නෙක් එනවා. වැටුපක් දන්නේ නෑ. අයියා නම් ඉන්නවද හිටගෙන අහලා බලමු. වැඩක් තමයි. අයියේ මොකෝ සසල කරගිල්ල ආවේ? අඩේ වැඩ වැඩක පින්න ගියා බං. අපේ නැද්ද වැඩ? වැඩ තියෙනවා මං. මොනවත් තියෙන වැඩ? ගේවත් වැඩ ඔය ගෙදර වැඩ තමයි තියෙන්නේ. වත්ත පිටි වැඩ නේ. ඔව්. අවුලක් නෑ යන්න. යන්කෝ එහෙනම්. අයියා මේ ටිකද වැඩ තියෙන්නේ මේකනේ ඔව් මේ ටික සුත්ත ගාලා දාන්නකෝ ඔයාලා. මේක අහනේ. ඔව් ඔව්. අයියා අපි මේ මොකෙද්ද මේ? ඒක තමයි ෆැෂන් එක කියන්නේ අයියා. කියලා වැඩක් නෑ ඔකගේ වැඩ නෑ. කාලා කාලා දැන් වැඩ කරපන් ගිහිල්ලා. අපි දෙන්නා වැඩ ටික කරන්නම්. ඇති යාන්තම් පිස්සු දෙන්නෙක් වැඩට ගත්තා බං. දැන් ඉතින් උන් දෙන්න රුපියල් 500ක් දීලා තියාගන්නවා. මම එන්නේ දෙබැට ඉතලා සල්ලි හොඳට හම්බ කරලා. කතා අහන්නේ සින්දුව නවත්තලා වැඩ කරපන්. උඹලා සින්දුවක් කියන ජීරස් කරන්න බං. ආතෙන්ද වැඩක් කරන්න බං. ආ චන්ද්‍රපාලයා මේ පාරත් අරන් අමු ගවය දෙන්නෙක්. උන් දෙන්න තනි වෙලානේ. වැටුප කීයද දන්නේ උන්ට? රුපියල් 500ක් අද. යම් බලන්න පොඩ්ඩක් කතා කරලා බලන්න. ආ මල්ලිලා. ආ ඔව් අයියා. කොහෙ යන්නේ? ඔය යන්නේ. පඩි කොහොමද? රුපියල් 500. උඹලාට කීයද? අපිට දැන් තුන් පඩිය දුන්නා 1500ක්. ඉතින් දැන් මේකට මොකද්ද බං කරන්නේ? එපා නේ බං දැන් නම්. මාත් යනවා දැන් ඔයාලා මාත් දැන් යන්නේ. අනේ මොන පඩියක්ද බං යමන් යන්න යන්න. රුපියල් 500 කට ගහගන්න කියපන්. මැරෙන්නක වැඩ ගත්ත පඩි දෙන්නේ නෑ නේ බං. යමන් යන්න බං. A few moments later.